සර් අද වැඩ ටික නම් ඉවරයි මං සර් අතින් එහෙම කීවා. අද පොඩ්ඩක් ඉදලා යන්න වේ ධම්මික මෙහෙම කිවේ මං වැඩ කරන තැන බොසා. ඇයි සර් හදිස්සි වැඩක් වහනයක් හදන්න තියේ. සර් මෙහෙම කියද්දී මුටත් රෑ වෙනකොට තාම වහනේ හදන්න මතක් වෙන්නේ කියලා මං කිවා. මං වහනේ හදන්න පටන් ගත්තා. ටික වෙලාවක් ගියාට පස්සේ එතනට කොල්ලෙක් ආවා. මං කීවා උට ආය වහනේ හදන්නේ හෙට එන්න කියලා. නෑ ඔයා හදන්නේ මගේ වහනේ කියලා ඒ ආපු කොල්ලා කීවා. ටික වෙලාවකට පස්සේ ඒ කොල්ලා හඩ අවදි කරා. අයියා ගොඩක් කල් ඉදන්ද මෙහෙ වැඩ කරන්නේ. මු එහෙම ඇහුවා. ඔමල්ලි අවුරුදු 5ක් විතර වෙනවා. ටිකෙන් ටික අපි දෙන්න කතාවකට වැටුණා. මල්ලි වාහනේ හදලා ඉවරයි. මං සර්ටප් කියලා ගෙදර යන්න කියලා බයික් එකට නැග්ගා. ෂික් මේමගුල ස්ටක් වෙන්නේ. මං ආයේ බයික් එක මොකෝ වෙලා තියෙන්නේ කියලා බැලුවා. කිසිම අවුලක් නෑ. මං ආයේ බයික් එක ස්ටාර්ට් කරා. ඒ පාරා බයික් එක පන ගැන වුණා. මට කියන්න බැරි වුණා. මං වැඩ කරනේ ගලේ වෙලා. මගේ ගෙවල් මාතලේ. මං බයික් එකට නැගලා ගෙදර යන්න පිටත් වුණා. ටික දුරක් එනකොට මට බඩගින්නත් ආවා. මං රෑට කලත් නෑ. දැන් රෑ 10 හමාරට විතර ඇති. ඔහොම හිත යද්දී මට කඩයක් හම්බ වුණා. අම්බෝ ඇටි යන්තන් කඩයක් තිබබා. මං බයික් එකෙන් බැහැලා කඩේට ගියා. මං කන්න තිහෙන්නේ මොනාද කියලා මෙනු එක අරන් බැලුවා. ශාමාරුනේ උරුමස් එක්ක රොටි මට කටට කෙල ඉනුවා. මුදලලි මට උරුමස් එක්ක රොටි ගෙන්න. මං මුදලලිට එහෙම කීවා. මට උරුමස් එක්ක පානට ගෙන්න. මුදලලි උණුවේ උරුමසුය රොටි ගේනවා. මාත් එවෙලේ යකේ කන්න බඩගින්නේ හිටියේ. මන් පෙරේතයක් මෙන් මස් පිගාන හිස් කරා. මුදලලි මට සිකරට් එකක් දෙන්නකෝ කියලා මන් සිකරට් එකත් අරන් එළියට ආවා. පුදුම සිතලක් නේ තියෙන්නේ. අද මරම සීතලයි කියමින් මන් සිකරට් එකක් පත්තු කරා. සිකරට් එකක් ඉවර කරලා මන් ගියා බීල ගෙවන්න. මුදලලි ගැන් කියද 900යි සර් කියලා මුදලලි කීවා. මන් සල්ලි දීලා බයික් එක ළඟට ගියා. මන් බයික් එක පනගන්වලා ආයේ ගෙදර යන්න පිටත් වුණා. මන් සින්දුවක් මුමුණමින් ඉස්සරහට ගියා. වැඩි දුරක් යන්න හම්බ වුණේ. ඒක පාරට කළු බල්ලෙක් ඉස්සරහට පැන්නා. මන් බයික් එකෙන් බැහැලා බල්ලා කෝ කියලා බැලුවා. බල්ලෙක් දියා ඒක මිනිස් පුරටක් නෑ. මන් ඒක මගේ හිතේ මැවුණ මනස්ගාතයක් වෙන්න ඇති කියලා මන් හිතුවා. මට ටික දුරක් යද්දී මගේ වම් කකුල රිදෙන්නක් ගත්තා. මන් ඒක ගන්නන් ගත්තේ නෑ. තව පැය භාගයක් විතර යන්න ඇති බයික් එකේ කකුල් ඉන්න බෑ රිදෙනවා. මන් ඉස්සරහා කඩයක් බලාලා නැවැත්තුවා. මන් බයික් එකෙන් බැහැලා නිකමට කකුල දිහා බැලුවා. දෙවියනි තුටු දෙයන් ඇගම හිරිවටුණා. මගේ කකුල සතෙක්ගේ නියපතු පාරක්. ලේ ගලනවා කලිසම දිගේ මට කැරකිල්ලට වගේ ආවා. මන් එතන තිබ්බ කඩේකට ගියා. මන් කකුල හොදන් පැස්තරයක් ගහගත්තා. මන් මුදලාලි ළඟට ගියා. ඒක පාරට මුදලාලි මෙහෙම කතාවක් කීවා. පෙර වෙලා තනියම යන්න එපා. අපේ දිහා නැවතිලා හෙට යන්න. මහත්තයා රැවෙලා තනියම ඔහොම යන්න එපා. මේ පාර ඉච්චර හොඳ නෑ මහත්තයා කැනතිනම්. අපේ දිහා ඉදලා යන්න. එහෙම කීවා. මන් එමනුස්සයා කිව්වදේ වැඩිය ගන්නක් ගත්තේ නෑ. මේ මනුස්සයට පිස්සුද කොහේදෝ කියලා හිතමින් මන් එතනින් ගියා. මන් බයික් එකට නග ආයේ ගෙදර යන්න පිටත් වුණා. මන් යන ගමන් කල්පනා කළේ කඩේ මනුස්සයා කීද. ඒක ගැන් මතක් කරමින් ඉස්සරහට ගියා.
දැන් වෙලාව රෑ 11:00 විතර ඇති. එහෙම හිතමින් ඉස්සරහට ගියා. පාර ඉස්සරහින් ගැනු ළමයෙක් යනවා. මන් බයික් එකේ ඒ ළමයා ළඟට ගියා. ඒ ගැනු ළමයාගෙන් මන් ඇහුවා කොහෙටද යන්නේ කියලා. මන් නාවුලට මාමේ යන්නේ. ඒ ගැනු දුව කොහෙටද යන්නේ? නගින්න මං ගිහින් දෙන්න. ළමයා එහෙම කීවා. මාත් එපැත්තට යන්නේ නගින්න කියලා මන් ඒ ගැනු ළමයට කීවා. ඒ බයික් එකට නැග්ගා. අපි ටික වෙලාවක් විතර බයික් එකේ ගියා. ඒ ගැනු ළමයා බයික් එකට නැගපු වෙලේ උදාන බයික් එක පිටිපස්ස බරයි. මගේ කනගාවෙන් සිතල හුලගක් යනවත් එක්කම ඒ ගැනු ළමයා කතා කරන්න පටන් ගත්තා. කැම්පස් එකෙන් ඇරිලා ගෙදරට එන්න පරක්කුණා මාමේ කියලා ඒ ළමයා කීවා. මන් ඇහුවා හැමදාම රැවෙලද එන්නේ කියලා. නෑ මාමේ අද වැඩ වගයක් තිබ්බා. මන් එහෙමද කියලා ඉස්සරහට ගියා. මන් ඒ ළමගේ නම ඇහුවා. මගේ නම චතුරි කියලා කීවා. මන් මෙතන ඉදන් ඒ ළමයට චතුරි කියලා කියන්න. චතුරි ඔයා අම්මලට කෝල් කරාද? ඕ මාමේ. අපි කතා කර දම්බුල්ලටම ඇවිත්. චතුරි කීවා මාමේ ඉස්සරහින් නවත්තන්න පුළුවන්ද කියලා. පුළුවන් කියලා මාත් ඉස්සරහින් කඩයක් ගාවින් නැවැත්තුවා. මාමේ මන් වොස්රූම් ගිහින් එන්නම් කියලා එයා ගියා. මාත් කඩේට ගිහින් සිකරට් එකක් අරන් ඒක බොන ගමන් හිටියා. කඩේට ආපු මනුස්සයක් මන් දිහා අමුතු විදියට බලන් හිටියා. මන් වුව වැඩිය ගණන් ගත්තේ නෑ. ඒත් එක්කම චතුරි මන් ළඟට ආවා. හරි මාමේ යන් කීවා. ආයේ අපි ගමන පටන් ගත්තා. අපි පැයක් විතර ගමන් කරා. දැන් අපි ඉන්නේ නාවුල. මාමි මාව ඉස්සරහින් දාගෙන යන්න. හරි චතුරි කියලා මන් අයව බැස්සුවා. මාමට ගොඩක් පින් මාව ගෙන දැම්මට කියලා එයා මගක් ගිහින් හැරිලා ආයා මෙහෙම කියවා. මාමා ඉක්මනින් මාව බලන්න ආයා එන්න. එහෙම කියලා චතුරි ගියා. මාත් ඒක ලොකුවට හිතුවෙනෝ. ටික දුරක් යනකොට බයත් ඒක මාර සැහැල්ලුයි. ඔහොම ටික දුරක් යනකොට ගැනු ළමයෙක් බිම වැටිලා ඉන්නවා දැක්කා. දෙයියනේ මෙච්චතුරිනේ මගේ ඇගම පන නැති වුණා. මන් ටගලා එතෙන්ද ගියා. මගේ ඇගම පන් නැති වුණා. ටගලා බයික් එකට නැගලා ආයේ චතුරිලගේ ගෙදර ගියා. ඒ චතුරි බැහැපු තැන දැන් වෙනස් එතන කලින තිබ්බ නැති දේවල් තියේ. හැම තැනම සුදු කොඩි ගහලා. මන් බයික් එකෙන් බැහැලා හිමිට ගෙවල් පැත්තට ගියා. පාර අයිනේ මරණ බෝඩ් එකක් ගහලා තිබ්බා. මන් එකලකට ගියා. දුටු දෙයන් ඇගම හිරි වැටුණා. චතුරි නිසංසල නිවන් සුව ලැබේවා. එහෙම කිටල බෝඩ් එකක් තිබ්බා. I am so sorry for your loss. He was a good man. මන් මල ගෙදර ඇතුළට ගියා. දෙයියනේ පෙට්ටියේ වැතිර හිටියේ චතුරි. මට එකපාරට සිහිය නැතුව වැටුණ. මට සිහිය එනකොට මන් හිටියේ ඇඩක් උඩ. මන් ළඟ වයසක සිය කෙනෙක් හිටියා. එයාලා මගෙන් ඇහුවේ ඔයා චතුරිගේ යාළුවෙක්ද කියලා. එයාලා හිතේ මන් එයාගේ යාළුවෙක් කියලා. මාත් ඕව් කියලා ආයේ ගෙදර එන්න පටන් ගත්තා. මන් පාර අයිනේ නැවත්වල වුණදේ කල්පනා කර හිටියා. මන් ගාවට මනුස්සයෙක් ඇවිල්ල ඇයි මලෙයි මොකෝ කියලා ඇහුවා. මන් ඔලොව උස්සලා ඒ මනුස්සයා දිහා බැලුවා. ඒ ඇර කඩේ ළඟ හිටිය මනුස්සයා. මන් තව ටිකක් බය වුණා. එයා කිව්ව කතාවට මට උන් හිටිතැන් අමතක් වුණා. මන් මලී දැක්කේ දබුල්ල තේකඩේ ළඟදී. මලී තනියම කතා කර හිටියා. මත් මාතලේට යන පිසා මල්ලිගේ බයික් එක පස්සේ ආවේ. මල්ලි යනකම්ම තනියන කතා කර ගියේ. ඒ මනුස්සයා එහෙම කීවා.